සමාජ සංගායනා සාධු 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 සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සංඝ මොක්ඛදම් ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා බුද්ධෝ ලෝකේ සමුප්පන්නෝ ධම්මෝ තේන සුදේසිතෝ සංඝෝච විපුලෝ ආසී පුඤ්ඤවන්තා සුනන්තු මං බුදුරජුන් ලොව පහළ විය දහම් බෙරයද නාද විය සංගරුවන ලොව විපුල විය පිනැත්තෝ මට සවන් දෙත්වා අරහං සම්මා සම්බුද්ධෝ ස්වාක්ඛාතෝ ධම්මවරෝ සුපටිපන්නෝ මහා සංඝෝ පුඤ්ඤවන්තා සුනන්තු මං අරහං වේමයි බුදුරජුන් ස්වාක්ඛාතයි දෙසුදම් සුපටිපන්නයි බුදු පුතුන් සදහැ ඇත්තෝ මට සවන් දෙත්වා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස පුබ්බේව දානා සුමනෝ දදං චිත්තං පසාදයේ දත්වා අත්තමනෝ හෝති ඒසායඤ්ඤස්ස සම්පදා විතරාගා විතදෝසා විතමෝහා අනාසවා හෙත්තං යඤ්ඤස්ස සම්පන්නං සංඤතා බ්‍රහ්මචාරිනෝ සයං ආචම ඉත්වාන දත්වා සකේහි පානිභී අත්තනෝ පරතෝ චේසෝ යඤ්ඤෝ හෝති මහප්ඵලෝ එවං යජිත්වා මේධාවී සද්ධෝ මුත්තේන චේතසා අභ්‍යාපඤ්ඤං සුඛං ලෝකේ පණ්ඩිතෝ උපපජ්ජති ශ්‍රද්ධාවන්ත පින්වතුනි හැම දිනාගේම ජීවිතවලට වාසනාව කැඳවන සුබ උදෑසන එළඹුණා බුදුරජාණන් වහන්සේ වදාළේ සුඛනෝ සුමුහුත්තෝච සුයිද්ධං බ්‍රහ්මචාරිසෝ යමෙකුගේ ජීවිතයේ පින් පිරෙන මොහොතයි ජීවිතයේ සුභම සුබ මොහොත කියලා. අපි හැම දිනාට මුණ ගැසෙන අය ඉදිරියේ අපි කියනවා සුබ උදෑසනක් වේවා කියලා. සුබ දහවලක් වේවා සුබ සන්ධ්‍යාවක් වේවා කියලා අපි ආශිර්වාද කරනවා සුබ ප්‍රාර්ථනා කරනවා. හැබැයි සමහර විට ඔවුන් දන්නේ නැහැ ඒ ප්‍රාර්ථනාව ඉෂ්ට වීම කියලා කියන්නේ කුමක්ද කියලා. සුබ උදෑසනක් වන්නට එයාගේ ජීවිතයට මොනවද තිබිය යුත්තේ? බඩ පිරෙන්න කෑම ටිකක් මුණ ගැසුණ පමණින් අනුභව කළ පමණින් එය සුබ උදෑසනක් නෙමෙයි.
ලස්සන ඇඳුමකින් ගත සරසා ගත්ත පමණින් රන් ආභරණයන්ගෙන් ගෙල කර සරසා ගත්ත පමණින් කන කර සරසා ගත්ත පමණින් ඒක සුබ උදෑසනක් වන්නේ නැහැ. එහෙම නැත්නම් යහළුවෙක් මිතුරෙක් මුණ ගැහෙන්න දුර ගමනක් යෑමෙන් හෝ ඒ උදෑසන සුබ උදෑසනක් වන්නේ නැහැ. ඒ වගේම තමන්ගේ ලෞකිකත්වයේ තුල යම් අරමුණක් ඉෂ්ට වීම පමණින්ම සුබ උදෑසනක් වන්නේ නැහැ. තමන්ගේ ජීවිතයේ යහපතක් සැලසීම ලෝක සම්මතය තුල සුභයක් ලෙස සලකනවා. එහි ඇති වරද්දක් නැහැ. නමුත් සැබවින්ම සුබ උදෑසනක් වන්නට ඒ උදෑසන කෙසේ විය යුතුයිද කියලා භාග්‍යවතුන් වහන්සේ වදාරනවා. යමෙකුගේ හිතේ නූපන් රාගයත්, නූපන් ද්වේෂයත්, නූපන් මෝහයත්, නූපන් මාන්නය, නූපන් ආහංකාරකම, නූපන් මසුරුකම යම් උදෑසනක උපදිනවා නම් ඔබ හිතනවා දේ උදෑසන ඔහුට සුබ උදෑසනක් කියලා. සුබ ප්‍රාර්ථනා කොච්චර ඔහුගේ කනින් ඇසුණත් ඒ උදෑසන ඔහුට සුබ උදෑසනක් නෙමෙයි. හැබැයි යමෙකුගේ හිතේ රාගය සංසිඳෙන, ද්වේෂ ආඝාත ව්‍යාපාද පටිඝ සංසිඳෙන යමක් කනකින් අහන්න ලැබුණොත් ආන්නේ උදෑසන එයාගේ ජීවිතේ සුභම සුබ උදෑසනක්. මා වෙන විදිහකින් ඔබට ඒ කාරණේ කියලා දෙන්නම්. ඔබේ හිත යම් බඳු සිතිවිලි වලින් අපිරිසුදු වෙනවා නම් අපි හිතමුකෝ රාගයක්, ද්වේෂයක්, මාන්නයක් ආවොත් සිත අපිරිසුදු වෙනවා. ඒ සිතුවිලි, ඒ කෙලෙස් සිතුවිලි යම් පමණකට හෝ යටපත් වීමට යම් උදෑසනක ඔබ කටයුතු කරන ආකාරයේ හේතු වෙනවා නම් ආන්නේ උදෑසන ඔබට සුභම සුබ උදෑසනක්. දහබල ගැන කියව යුත්තේ ඒ කාරණේමයි. සන්ධ්‍යාව ගැන, රාත්‍රිය ගැන කිව යුත්තේ ඒ කාරණේමයි. අපි වචනයෙන් තෙපලනවා තමයි, සුභ ප්‍රාර්ථනා කරනවා තමයි. සැබවින්ම කෙනෙකුගේ ජීවිතයට ඒ ආශිර්වාදය ලැබෙන්නට නම් කුමක්ද තිබිය යුතු කාරණය කියන මෙය හොඳින් තේරුම් ගන්නට ඕන. මාද ඔබද බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ, මගේත ඔබේද චින්තනය සකස් වන්නේ භාග්‍යවතුන් වහන්සේගේ පාරිශුද්ධ දර්ශනය මත. මාද ඔබද සිතන්නේ, වචන කතා කරන්නේ, මේ කය හසුරුවන්නේ බුදුරජාණන් වහන්සේගේ මඟ පෙන්වීම මත. ඇයි අපි එහෙම කරන්නේ? අපි හැමදෙනාටම පැහැදිලි පිරිසුදු ගමනක් සහ පැහැදිලි අවසානයක් තියෙනවා. අපේ ව්‍යායාමය සඵල වන අවස්ථාවක් එනවා. අපි හිතන විදිහෙන් අපි සාක්ෂාත් කරගනු ලබන ඉලක්කයක් තියෙනවා. ඒ වගේම බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ ලෙස අපි අපේ ජීවිතවල ලං කරගත යුතු සහ වෙන් කළ යුතු කරුණු තියෙනවා. ඉතින් මේ සමස්තය බුදුරජාණන් වහන්සේ මනාව විශ්ලේෂණය කරලා, විභාග කරලා, කරුණු සහිතව, හේතු සහිතව, යුක්ති යුක්තයන් සහිතව දේශනා කරලායි බුදුරජාණන් වහන්සේ මේ අමා ධර්මය දේශනා කොට වදාළේ. ඉතින් එනිසා අපේ ජීවිතයට සැබෑම වාසනාවක් වන්නට නම්, සැබෑම සුභයක් වන්නට නම්, සැබෑම සැනහීමක් වන්නට නම් ඒ සැනහෙන නිවෙන සුභවන කරුණු අපේ ජීවිතයේ තිබේදැයි නුවණින් විමසා බැලීම වටී. එහෙනම් ඔබ බලන්න, මේ මොහොත ඊටාම සිත නිවෙන, හදවත නිවී යන, ලය පහන් වූ මොහොතක්. දීර්ඝ කාලයක ඝනාන්ධකාරයකින් අත මිදෙනුවස් සම්බුදුරජාණන් වහන්සේ නැමැති ස්වර්ණමය හිරු මඩල උදා වූ මොහොතක්. සදහම් අමා කිරණ කැටියෙන් අඳුරු ගුහා සදිසි දෙවි මිනිසුන්ගේ හද సంతාන එකලු වූ නිමේෂයක්. බුද්ධෝ හවේ කප්ප සතේහි දුර්ලභෝ. බුදුරජාණන් වහන්සේලා කල්ප කෝටි ගණනකිනුත් දුර්ලභයි. ඒ දුර්ලභරන් හිරු මඩල උදා වූ මොහොතේ ජීවිතයේ දෙස ගැඹුරින් බලන්න, පැසුණු නුවණකින් බලන්න, මුහුකුරාගේ නුවණකින් බලන්න මේ අවස්ථාවක් කරගන්න. ආවට ගියාට ජීවත් වෙන්න එපා. ආවට ගියාට ගමන් යන්න එපා. ආවට ගියාට හිතන්න එපා. ජීවිතේ හැම තප්පරයක්ම වටිනවා. ලෝකයේ කියමනක් තියෙනවනේ කාලය රන් හා සමානයි කියලා. හැබැයි ඔවුන් එසේ ප්‍රකාශ කළාට කාලයේ වටිනාකම ඔවුන් දන්නවද කියලා සැකයක් තියෙනවා. මිනිස් ජීවිතේ නැමැති කාලවකවානුව, කාල පරිච්ඡේදය ලෝකයට පුදුම විදිහට වටිනවා. ලෝකයට කියන්නේ මේ ලෝ සතුන්ට, මිනිසුන්ට. හැමෝම හැමදාම මිනිස්සු වෙලා ලෝකේ ඉන්නේ නැහනේ. බහුතරයක්, සැබවින්ම අති බහුතරයක්
තිරිසන් പ്രേත අසුර ලෝකයන්හි වැටෙනකොට තමයි ඔබද මාද මේ සොඳුරු නිමේෂයට පාර පොට පාදා ගත්තේ. දුකසේ ලැබපු ජයග්‍රහණයක්. කල්ප ගණනකින් හිමිවන ජයග්‍රහණයක්. ලෝකේ බොහෝ ජයග්‍රහණයන් තියෙනවා. නොඑක් විදිහේ ක්‍රීඩාවන්ගෙන් ජය ගන්නවා. නොඑක් විදිහේ අරමුණු වලින් ජය ගන්නවා. රට රාජ්‍යයන් ජය ගන්නවා. ප්‍රදේශ ජය ගන්නවා. තරඟ ජය ගන්නවා. ඒවා ලෝකේ සාමාන්‍යයෙන් ජයග්‍රහණයන් යයි සම්මතයි. හැබැයි සෑම ජයග්‍රහණයන් අතරම මිනිසත් බව ලැබීම කියන ජයග්‍රහණයේ පමණ මා හිතන්නේ බොහෝ දෙනෙක් දන්නේ නැහැ. ඔබ ලැබූ ජයග්‍රහණයේ පමණ ඔබ දන්නව නම් කවදාවත් ඒ ජයග්‍රහණය අව탁සේරු කරන්නේ නැහැ. ඔය ජයග්‍රහණය ලබන්න ලේසි වෙන්නේ නැහැ. යෝ සහස්සං සහස්සේන සංගාමී මානුසං ජිනේ ඒකෝ වජය මත්තානං සවේ සංගාම යුත්තමෝ. මේ ලෝකේ ඉන්නවා මහා අසිධරයෝ ධනුධරයෝ. ධනු ශිල්ප අසි ශිල්ප හොඳට දන්න අය ඉන්නවා මේ ලෝකේ. එතකොට මේ අය මේ විදිහට අසි ශිල්ප ධනු ශිල්ප කඩු ශිල්ප මෙවුවා ධරමින් ලෝකේ ජය ගන්නවා. මිනිසුන්ව ජය ගන්නවා. හැබැයි ඒ ජයග්‍රහණය සැබෑ ජයග්‍රහණයක් කියලා ඔබ විශ්වාස කරනවද? බුදුරජාණන් වහන්සේ නම් වදාළේ ඒක සැබෑ ජයග්‍රහණයක් නෙමෙයි. තවත් පරාජයන් දහසක ආරම්භයක් පමණයි. ඒකෝ වජය මත්තානං තමාව දිනන කෙනා සමකල්ලි අපරාජිත ජයග්‍රහණයක් ලබනවා. කොහොමද තමාව දිනන්නේ? මේ සිත දමනය කිරීම තුලිනුයි තමා දිනන්නේ. සිත දමනය කරනවා කියන්නේ කුමක්ද? සිතේ තියෙනවා බොහොම ආවේගශීලී හැසිරීම. මේ හිතේ තියෙනවා පුදුම විදිහේ විසම ස්වરૂපී හැසිරීම. තමන්ට තම හිත පාලනය නොවි බොහෝ දෙනා කිසිම පාලනයක් නැතිව මොනතරම් විපත් කරදර වලට ඉතිහාසයට වැටුණාද අදත් වැටෙනවද? ඒ නිසා සිත දමනය කිරීම, චිත්ත සංවරය, මානසික සංවරය කාය වාග් සංවරයට බලපානවා. සංවර සිතක් ඇති කෙනා තමයි අව්‍යාජ හිනාවකින් සාන්ත වූ සුන්දර වූ දසන් විදහාපෑමකින් ලොව සනසන්නේ. සංවර සිතක් ඇති කෙනා තමයි සාන්ත වූ සංවර වූ වචන කතා කරන්නේ. සංවර සිතක් තිබේ නම් පමණයි ප්‍රියෑසින් ආදරණීය බැල්මකින් ලෝකයට සලකන්නේ. එනිසා සිතේ සංවරය මේ උතුම් ධර්ම මාර්ගයේ වැදගත්ම අංගයයි කියලා කියන්නත් පුළුවන්. සිත සංවර වන්නට, දමනය වන්නට සිත අසංවර වන දේවල් අයින් වෙන්නත් ඕන. අපි බලන්න ඕනි මොන වගේන්ද සිත අසංවර වෙන්නේ. බලවත් ලෙස රාගික සිතුවිලි මතුවලා ආවොත් සිත සංවර වෙනවද අසංවර වෙනවද කියලා ඔබටම අත්දැකීම් තියෙනවා. රාගයේ බලවත් වෙන්න සිත අසංවර වෙනවා. ඊළඟට පටිඝය, ආවේගය, ගැටීම බලවත් වෙන්න සිත අසංවර වෙනවා. ආවේගශීලී වෙනවා. ඊළඟට මාන්නය, අහංකාරකම, ඊර්ෂ්‍යාව, මසුරුකම, කුහකත්වය, එකට එක කිරීම, අත්ුක්කංශනය මේ නම් වලින් හඳුන්වන පාප චේෂ්ඨාවන් මතුවෙන්න මොකක්ද සිද්ධ වෙන්නේ? සිත අසංවර වෙනවා. ඔබ විශ්වාස කරනවද අසංවර සිතකින් කතා කරන වචන සාන්තයි සුන්දරයි කියලා? ඔබ හිතනවද සිත අසංවර වෙච්ච වෙලාවක පුද්ගලයාට ප්‍රඥාවක් තියෙනවා කියලා? ඔබ හිතනවද අසංවර සිතක් ඇති කෙනාගෙන් ලෝකයේ මිනිසුන්ට යහපතක් වෙයි කියලා? ඔබ හිතනවද කාමරාගය කියන ස්වභාවය උත්සන්න වෙච්ච මිනිස්සෙකුට මේ ලෝකෙට සිතක් සලසන්න පුළුවන් වෙයි කියලා? කාමුකත්වයේ බැසගත්ත මිනිස්සෙකුගෙන් ඔබ විශ්වාස කරනවද සාධාරණත්වයක් ඉටු වෙයි කියලා? එහෙම ඉටු වෙන්නේ නැහැ. සාධාරණයක් ඉටුවන්නේ නැහැ කාමච්ඡන්දේ තියෙනකන් හිතේ. ඊළඟට ව්‍යාපාදේ. ඒකත් මේ සිත අසංවර කරන ධර්මයක්. ව්‍යාපාදේ කියන්නේ කුමක්ද? ගැටීමනේ. අරමුණෙහි දෝෂ්‍ය වීම. අරමුණෙන් අරමුණ තුල තරහාව, හිංසන සිතුවිල්ල, ගැටීම, පටිඝාශ්‍රවය මතුවීම. තවත් විදිහකින් කිව්වොත් ද්වේෂ මූල චිත්තෝත්පාදයන් පහළ වීම. ඔබ හිතනවද ද්වේෂයක් තියෙන පුද්ගලයෙකුගේ මනස සංවරයි කියලා?
අසංවරයි, සංවර නැහැ. එවන්නෙකුගෙන් යහපත් මිහිරි ආදරණීය ප්‍රේමණීය වචන මතුවේද? මතුවෙන්නේ නැහැ. එහෙනම් කෙනෙකුගේ ජීවිතය සාන්ත වෙන්නත් සුන්දර වෙන්නත් එකක් දුරු කරන්න ඕනේ. මොකක්ද? වෛරය, ගැටීම, තරහාව. අපිට එහෙනම් තරහාවක් යමෙකුගේ හිතේ තියෙනවා නම් එයාව විශ්වාස කරලා වැඩ කරන්න පුළුවන්ද? විශ්වාස කරලා වැඩ කරන්න බෑ. තරහාව, වෛරය කියන මේ කාරණය බලවත් වෙන්න පුද්ගලයාගේ ඇවතුම් පැවතුම් නොහොත් කාය කර්ම, වචී කර්ම යහපතට පවතීද? පවතින්නේ නැහැ. අන් අයගේ නෙමෙයි, තමුන්ගේවත් යහපතට පවතින්නේ නැහැ. එහෙනම් අපි පිළිගන්න ඕන ගැටීම මේ ධර්ම මාර්ගය තුළ අනර්ථ කරයි කියලා. ඊළඟට ඔබ පිළිගන්නවද තිහින මිද්දය, කම්මැලිකම මේ ධර්ම මාර්ගය අවුරාලනවා කියලා? සැබවින්ම එහෙමයි. තිහින මිද්දය, කම්මැලිකම වැඩි වෙන්න ධර්ම මාර්ගය තුලින් යා ඈත් කරනවා. නිවන් සුවේ ඈත් කරනවා. සාන්තියෙන් ඈත් කරනවා. එහෙනම් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඒ තිහින මිද්දේ වගේම ඊළඟට සිතේ විසිරීම නම් වූ ධච්ච කුක්කුච්චයත් ධර්ම මාර්ගයෙන් යා ඈත් කරලා සිත අසංවර කරනවා. කරපු දේවල්, නොකරපු දේවල් බොහෝ තියෙනවනේ ජීවිතේ. තරාදියක් අරගෙන කිරලා බලනවා වගේ, මැනලා බලනවා වගේ මැනලා බැලුවොත් දැක ගන්න ලැබේවි ජීවිතේ මෙන්න මෙච්චර කොටසක් හොඳ සිද්ධ වෙලා තියෙනවා, මෙච්චර කොටසක් නරක සිද්ධ වෙලා තියෙනවා. ඒක හොඳයි. අපිට බැරි වෙයි සමහර විට මේ ජීවිත කාලයේම වෙච්ච දේවල් කිරන්න මනින්න. ඔබට පුළුවන් එක දවසක් නිදා ගන්න ලෑස්ති වෙලා හවස් කාලේ, රාත්‍රී කාලේ අද දවසේ මා මොන දේවල්ද කළේ, මොනවද නොකළේ කියලා ජීවිතය ගැන හොඳ ප්‍රත්‍යවේක්ෂාවක් කරන්න. හැරී බලන්නට පුළුවන්. මම කොහොමද අද හිතුවේ? මගේ අත්පා මොනවා වෙනුවෙන්ද මම යොමු කළේ? මගේ වචන කෙබඳු වචනද? මෙන්න මෙහෙම විනිශ්චයක්, පසු විපරම් කිරීමක් ඔබේ ජීවිතය තුළ තිබුණොත්ම විතරයි ඔබ ඉන්න තැන කොතනද කියලා ඔබට හඳුනා ගන්න පුළුවන්කම ලැබෙන්නේ. ලෝකෙ මිනිසුන්ට තේරෙන්නේ නැතිම දේ තමයි අන්නේ කාරණේ. තමන් කොතනද ඉන්නේ? මනුෂ්‍යත්වයේ පිහිටලා ඉන්නවද? දේවත්වයේ පිහිටලා ඉන්නවද? එහෙම නැත්නම් තිරස්ථාන ගතිවලද පිහිටලා ඉන්නේ? මේ විදිහට තමන්ගේ ජීවිතය ගැන විනිශ්චයක් නොමැති උදවිය අන් අයට උපදෙස් දෙන්න යාම, අන් අය මෙහෙවන්න යාම ඊළඟට බලවත්ම සමාජ අනතුරක් වෙන්න හේතුවක්. පළමු කොට තමා ධර්මයේ පිහිටා සාන්තව සංවර උසස් ගුණයන්හි පිහිටා තමයි අතඤ්ඤ මනුසාසෙය්‍ය අන් අයට අනුශාසනා කරන්නට ඕන. එසේ නොවේ නම් එහෙම නැත්නම් ඒ අනුශාසනාව රූහණය වෙන්නේ නැහැ, yaadෙන්නේ නැහැ. අත්තානමේව පටමං තමා පළමු කොට ධර්මයේ හැසිරෙන්න ඕන. ඉන් අනුව ලෝකයට ධර්මයේ දේශනා කිරීමෙන් යහපතක් හොඳක් සිද්ධ වෙනවාමයි. ධර්මයේ හැසිරෙන්නේ නැතුව හුදු ධර්මයේ කතා කරන කෙනාගේ ඒ වචනවලට ලොකු ආනුභාවයක් නැහැ. තම ජීවිතය තුළිනුත් ඒ ධර්මය හොඳට මූර්තිමත් කරගෙන ඊට අනුව තථාගත වදන් දේශනා කිරීම තුළින් සෑහෙන තරමක පුද්ගලයෙකුගේ මානසික පරිවර්තනයක් ඒ වචනවලට ඇති කරන්න පුළුවන්. ඒ වගේම සෑහෙන තරම් පරිවර්තනයක් ඒ නිවසේ, ගමේ, රටේ ඇති කරන්න පුළුවන් මේ තථාගත බුදු වදන් වලට. හැබැයි අපි හුදු මේ ප්‍රකාශයක් පමණක් කර නොගෙන දේශකයන් වහන්සේගේ පැත්තෙනුත් ශ්‍රාවකයාගේ පැත්තෙනුත් සෑහෙන තරමකට භාවිතයේ පිණිස එළඹෙන්නට ඕන. මේ ධර්මයේ වැඩිමෙන් ලැබෙන සැනසීම ඇසීමෙන් ලැබෙන්නේ නැහෙනි. ඊළඟට ධර්මයේ පුරුදු කළ සමාපatti සෝ විඳීමෙන් ලැබෙන සැනසීම කිසිදාක ධර්මයේ ඇසීමෙන් ලැබෙන්නේ නැහැ. හැබැයි ධර්මයේ නොඅසා ඒ දේ ලබන්නත් බෑ. එහෙනම් ශ්‍රී සත් ධර්මයේ ඇසීමත් ඊට අනුව මෙනෙහි කිරීමත් ප්‍රතිපත්ති සංවිධානයක් කියන කරුණු තුන එකතු වෙච්ච තැන ඔබේ හදමඩලෙන් නැගෙන අසීමිත ප්‍රීතියක සහනය සුවය හෙට දවසේ නෙමෙයි අද දවසේම විඳ ගන්න පුළුවන්. ඉතින් මේ උදාර විතරක් නෙමෙයි උලාර ධර්මය ඔබට දේශනා කරන්නේ වෙනුවෙන්. එහෙනම් සිත අසංවර කරන දේවල්, සිත අසාන්ත කරන දේවල් අයින් කරගත්තොත් හිත සංවර වෙනවා. එහෙනම් අයින් කිරීමම ඒ දේ සිත සංවර වීමට හේතුවක්. කුමක් නිසාද? අකුසල ධර්මයෝ අයින් කිරීම පිණිස ගනු ලබන සෑම ප්‍රයත්නයක්ම කුසලයක්. එනිසා අකුසල් නසා කුසල් වඩා ශාන්ත සුව අමා දහමේ මිහිර විඳ විඳ සැනහෙනු කැමති ලෝ සතුන්ටයි මේ ධර්ම පරයාය වෙන්වන්නේ. බුදුරජාණන් වහන්සේගේ ගුණ මිහිරේ
සැනහෙන්න කැමති. අමා සදහම් මාවතේ ගමන් කරන්න කැමති. සංගරුවනේ ගුණ සිසිලස විඳ ගන්න කැමති. ශ්‍රද්ධාවන්තයෝ තාම මේ මහ පොළවේ ඉන්නවා. කවදත් ලෝකේ හොඳ නරක කියන සම්මුතියට අයිති වන බොහෝ දෙනා ලෝකේ ඉන්නවා. හොඳ ඇත්තොත් ඉන්නවා. හොඳ ඇත්තෝ කියන්නේ යහපත් දේ සිද්ධ කරන අය. නරක අය කියන්නේ නරක වැඩ සිද්ධ කරන අය. මනුෂ්‍යත්වයට පැමිණි කවුරුත් හොඳ මිනිස්සු. මිනිස් ලෝකයට පැමිණෙනවා කියන්නේම මා මුලින් කිව්වා වගේ අසිරිමත් ජයග්‍රහණයක්නේ. එහෙම ජයග්‍රහණයක් ලැබපු මිනිස්සු අසවලා අයින් කරන්නට ඕන, අසවලා ඉවත් කරන්නට ඕනේ කියලා ඒ විදිහට කොටස් කරන්න, පංගු peeru කරන්න යන්න හොඳ නැහැ. කාගේ ජීවිතවලට මේ ධහම ඇතුල් කරගන්න පුළුවන් වුණොත් ඕනම තරාතිරමක මිනිසෙක් වෙනස් වෙනවා. අඟුලිමාල වගේ සැහැසි මිනි මරුවෙක් බුදුරජාණන් වහන්සේගේ ශාසන දායාදේ ලැබූ රහතන් වහන්සේ නමක් වෙයි කියලා ඔය දඹදිව සමාජයේ දා හිටපු කවුරුවත් හිතුවේ නැහැ. පටාචාරාව වගේ අන්ත අසරණ කාන්තාවක් විනයධර උත්තමාවියක් රහත් උත්තමාවියක් වෙයි කියලා ඔය කවුරුවත් හිතුවේ නැහැ. බුදුරජාණන් වහන්සේට විදීම පිණිස දුනුදිය දරාගෙන හිටපු ඒ දුනුවායෝ මහ රහතන් වහන්සේලා වෙයි කියලා කවුරුවත් හිතුවේ නැහැ. සුනීත සෝපාග වගේ අන්ත අසරණ දරුවෝ මේ බ්‍රහ්ම රාජවරුන්ගේ වැඳුම් ලබන රහතන් වහන්සේලා වෙයි කියලා කවුරුවත් හිතුවේ නැහැ. හැබැයි මේ දේ සිද්ධ වුණා මේ මහ පොළවේ. ඒ වගේම ওই පොක්කුසාති උදේන වගේ රජවරු රජසැප අතහැර දාලා පැවිදි වෙයි කියලා ඒ රජසැප විඳින කාලේ කවුරුවත් හිතුවේ නැහැ. හැබැයි ඒ ඇත්තෝ පැවිදි වෙලා රහත් වුණා. කේමා උප්පලවන්නා වගේ රාජ කුමාරිකාව රජමැදුරේ ගත කරපු සුඛෝපභෝගී ජීවිතය දිහා බලද්දී කවුරුවත් හිතුවේ නැහැ පාත්‍රයක් එල්ලගෙන පිණ්ඩපාතයෙන් යැපිලා රුක්මුල් සෙනසුන් වල බවුන් වඩන උත්තමාවියන් බවට පත් වේ කියලා කවුරුවත් හිතුවේ නැහැ. හැබැයි ඒ දේ සිද්ධ වුණා. ඒ වගේම අනුරුද්ධ වගේ රජ කුමාරවරු, භගු කිම්බිල වගේ රජ කුමාරවරු ගිහි ගෙදර අතහැර දාලා ඒක භක්තික හෙවත් විකාල භෝජනයෙන් වෙන් වෙලා, මිල මුදල් පරිහරණයෙන් වෙන් වෙලා, කාමයෙන් වෙන් වෙලා, සැප සම්පත් හැවීමෙන් වෙන් වෙලා, බොහොම රමණීය තාපස ජීවිත නැත්තම් පැවිදි ජීවිත ගත කරයි කියලා ඒ අත්තන්ගේ ඒ උතුමන්ගේ අම්මල තාත්තලවත් හිතුවේ නැහැ. ඉතින් ඒ නිසා මේ ධර්මය කියන්නේ හරි ආශ්චර්යමත් දෙයක්. යුගයක් පෙරලන්නට පුළුවන්. ඉතිහාසයක් තනූ ශාස්ත්‍රෝන් වහන්සේ භාග්‍යවතුන් වහන්සේ මුළු මිනිස් ඉතිහාසයේම වංශ කතාවම අලුතෙන් ලියවෙන්න පටන් ගත්තේ භාග්‍යවතුන් වහන්සේගේ පහළවීමෙන්. එනිසා සැබෑ අරුතක් ජීවිතයට ලබා දුන් සැබෑ මාවතකට අපි හැමදෙනාගේම චින්තනය යොමු කළ බුදුරජාණන් වහන්සේට අපි හැමදෙනාගේම උත්තම නමස්කාරය වේවා කියලා නමස්කාර කළ යුතුයි. භාග්‍යවතුන් වහන්සේගේ ජීවිතය රන් ආකරයක්, මුතු ආකරයක්, මිනි ආකරයක්. මහ පොළව හාරනකොට රන් රිදී මුතුමැණික් මතුවෙනවා. අන්න ඒ වගේ මේ ශාසනයට ඇතුල් වෙච්ච කෙනාට සප්ත බොජ්ජංග නැමැති රතන මුණ ගැහෙනවා. සත්‍තිස් බෝධි පාක්ෂික නැමැති රතන මුණ ගැහෙනවා. ගුණ ධර්ම නැමැති රතන මුණ ගැහෙනවා. දෙව්ලොවට යන මාවත නැමැති රතන මුණ ගැහෙනවා. බඹලොවට යන මාවත නැමැති රතනය මුණ ගැහෙනවා. ඒ වගේම අමා නිවන් සුවයෙන් සැනහීම නැමැති උත්තම වටිනාම දේ මේ ශාසනයෙන් පමණක්මයි මුණ ගැහෙන්නේ. එනිසයි බුදුරජාණන් වහන්සේ වදාළේ ඉදේව පඨමෝ සමනෝ ဒ ුතියෝ සමනෝ තතියෝ සමනෝ චතුත්ථෝ සමනෝ ශුඤ්ඤා පරප්පවාදා සමනේහි යඤ්ඤේ කියලා. පරප්‍රවාදයෝ පර ඉගැන්වීම් ශ්‍රමණයන්ගෙන් තොරයි. බුද්ධ ශාසනයේ විතරයි ශ්‍රමණයෝ ඉන්න තැන. ඒක අතිශයෝක්තියක් නෙමෙයි සත්‍යයක්මයි. ඉතින් ඒ නිසා මේ සිත පිරිසුදු කරගන්න වැඩපිළිවෙලේ ඔබ අප්‍රමාදීව ඉදිරියට යන්න කටයුතු කළ යුතුමයි. කුමක් නිසාද? ඔබේ සැනසීම නිසා. ඔබ උදෙසා මේ අමා ධර්මය බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. ඉතින් එහිදී මිනිස් මනසක උදාර ගුණ ධර්ම අතර ආරම්භක අවස්ථාව සනිටුවන් කරන ගුණයක් තමයි ඔය අතහැරීම. නැත්තම් ඡාගය. නැත්තම් දානය. එතකොට ඡාගය දානය අතහැරීම නොමැති තැනක සෙසු ගුණ ධර්ම වැඩේ කියලා හිතන්න අමාරුයි. අපේ භාග්‍යවතුන් වහන්සේ අනන්ත සංසාර ගමනේ පාරමී ධර්ම සම්පූර්ණය කළා. ඒ පාරමී ධර්ම සෑම එකකටම මුල් උනේ මාතෘ පාරමිතාව උනේ දාන පාරමිතාව. දාන පාරමිතාවෙන් බෝසත් හදවත පොහොසත් වෙද්දී නිවන් සුවය වෙත යන මඟ ඉක්මන් වුණා. බුදුරජාණන් වහන්සේ මහා බෝධිසත්වවරයෙකු ලෙස
දීර්ඝ කාලයක පර්යේෂණයක යෙදුණා. සෑම ආකාරයකින්ම ගවේෂණයක යෙදුණා. බොහෝම ගම්භීර තර්කානුකූලක පදනමක පිහිටා මහ බෝසතාණන් වහන්සේ තම ආධ්‍යාත්මික චින්තනය දිග කාලයක් හසුරුවන්නට යෙදුණා. නොයෙක් කරුණු අනුව කල්පනා කළා. නොගිය විරූ දිසාවක් නැහැ සිල්වතුන් ගුණවතුන් හොයාගෙන අතීත සංසාර ගමනේ. පුරුදු නොකළ භාවනාවක් නැහැ. නොවිඳි දුකක් නැහැ. ඉතින් මෙහෙම සසර ගමනක සෑහෙන තරමක උත්සාහයකින් කල්ප ගණනක උත්සාහයකින් තමයි ඔය බුද්ධ රාජ්‍ය පිහිටුවීම පිණිස මේ ලෝකෙට භාග්‍යවතුන් වහන්සේ වැඩම කළේ. ඉතින් මේ සංසාර ගමනේ වගතුග හොඳට දන්නා දක්නා බුදුරජාණන් වහන්සේ තමයි මේ විසුද්ධ ධම ලෝකයට මතු කරලා පිහිටවලා දුන්නේ. මේ ධර්මයේ නැත්තම් ලෝකෙ සැබවින්ම අන්ධකාරයක්. දහම නැත්තම් ඔබත් නෑ මාත් නෑ. මේ ධර්මය කියන්නේ ඒ තරම් වටිනා ශ්‍රී විභූතියක් මිනිස් ජීවිතේට. ශ්‍රී විභූතියක් සදිසි මේ අමා ධර්මයෙන් ඔබ පළමු කොට සුවපත් වෙන්න ඔබේ හිත සංවර කර ගන්නට ඕන. හිත සංවර වන විදියට වැඩපිළිවෙලක් හදා ගන්නට ඕන. ඒ සංවර හිතක් ඇති කිරීමේ මුල් පියවරේදී ශ්‍රාවකයා ගිහි ශ්‍රාවකයෙක් නම් දානය හොඳට පුරුදු කරන්න ඕනි. පැවිදි ශ්‍රාවකයෙක් වුණත් සීලය හොඳට පුරුදු කරන්නට ඕනි. දාන, සීල, භාවනා, සීල සමාධි, ප්‍රඥා. කොයි ගුණය වුණත් අපිට ප්‍රතික්ෂේප කරන්න බෑ. කොයි ගුණය වුණත් හීනයි කියලා කියන්න බෑ. සකල විද ගුණ ධර්මයෝ අවශ්‍යයි මේ අමා නිවන් මඟ ඉදිරියට යන්න. ඉතින් එනිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පුබ්බේව දානා සුමනෝ දදං චිත්තං පසාදයේ දත්වා අත්තමනෝ හෝති ඒසා යඤ්ඤස්ස සම්පදා. ඔබ මොන පින්කමක් කළත් දානයක් හෝ වේවා, සීලමය පින්කමක් හෝ වේවා, භාවනාවක් හෝ වේවා, වෙන යම් සංඝෝපස්ථානයක් හෝ වේවා, සිද්ධ කරනු ලබන ඕනෑම පින්කමක් සිද්ධ කරන්නට පෙර ආතෝ ඊටාම හොඳ යහපත් මානසික මට්ටමක් පවත්ව ගන්න ඕන. මානසික මට්ටම සවුත් වුණොත් නැත්තම් කඩා වැටිච්ච දි รา ගිය අකුසලයෙන් නැහැවී ගිය මනෝභාවයක් සහිත මොහතක කරනු ලබන පිනට එච්චර අනුහසක් නැහැ. ඉතින් ඒ නිසා මතක තියාගන්න අප විසින් සිදු කරනු ලබන සෑම කටයුත්තක්ම පුබ්බේව දානා සුමනෝ කල් ඇතිවම ඒ පින්කම ගැන හොඳ පැහැදීමක් ඇති කරගෙන ඉන්නට ඕන. දදං චිත්තං පසාදේ පින්කම කරන වෙලාවේ හොඳට සිත පහදවා ගන්නට ඕන. ඉතින් ඒ විදිහට පින්කම සිද්ධ කරලා යම් කිසි කෙනෙක් සිත පහදවා ගත්තොත් ඒසා යඤ්ඤස්ස සම්පදා කියලා දේශනා කරනවා. මේ දානයට නැත්තම් අතහැරීමට නැත්තම් පිනට ඔය කරුණු තුන ඒකාන්තයෙන් බලපානවා. තවදුරටත් මේ පිළිබඳව කරුණු ටිකක් සාකච්ඡා කළ යුතුයි. මොකද භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ වදාරනවා ඡලංග දාන සූත්‍රය කියලා ධර්මපරයායක්. ඡලංග දාන අංග 6කින් යුක්ත දානය. කොහොමද මේ ඡලංග දානය සම්පාදනය කරන්නේ කියන කරුණත් මේදී සාකච්ඡා කිරීම අසන ඔබට ඉතාම ප්‍රයෝජනවත් වේවි. බුද්ධ ශාසනයකනේ දාන සීල භාවනා කතාවම ඇහෙන්නේ. එහෙම නැත්තම් කොතනකවත් ඇහෙන්නේ නැහැ. ලෝකේ කවුද එහෙම දන් දෙන්න කියලා තියෙන බුදුරජාණන් වහන්සේ හැර. දානෙන් මනුෂ්‍යත්වයේ දානෙන් කරුණා මෛත්‍රිය දානෙන් ගුණධර්ම සමුදාය කොච්චර දියුණු වෙනවද? එනිසා පුබ්බේව දානා දානයට පෙර සතුටු වීම කියන්නේ කුමක්ද කියලා අපි විමසා බලමු. භාග්‍යවතුන් වහන්සේ සවැත් නුවර දෙව්රම් වනාරණේ වැඩ ඉන්න කාලේ එක්තරා ප්‍රසිද්ධ උපාසකම්ම කෙනෙක් හිටියා. ඒ උපාසකම්ම මිනිස් ලෝකෙ විතරක් නෙමෙයි දිව්‍ය ලෝකෙත් ප්‍රසිද්ධයි. ඔය වෛශ්‍රවණ දිව්‍ය රාජයා ඒ ප්‍රදේශයෙන් යනකොට ඒ උත්තමාවිය නැත්තම් ඒ නන්ද මාතා කියන වේලුකණ්ඨකේ නන්ද මාතා කියන උපාසිකාව රාත්‍රී කාලේ පාරායන නම් වූ ධර්මපරියාය පාරායන වර්ගයේ නම් වූ ධර්මපරියාය මధుර මනෝහර හඬකින් සජ්ජායනා කරන අලුයම කාලේ. ඉතින් මෙහෙම සජ්ජායනා කරනකොට දෙවිවරු ඇවිල්ලා අහගෙන ඉඳලා සාදුකාර දෙනවා. සැබවින්ම ඇය අනාගාමී උපාසිකාවක්. කාමරාගී ප්‍රහාණය කරපු ව්‍යාපාදය, පටිඝය ප්‍රහාණය කරපු උපාසිකාවක්. ඉතින් එනිසා ඇයට ධර්මයේ පිළිබඳව ඉතා ගැඹුරු අවබෝධයක් තිබුණා. ඔය පාරායන වර්ගයේ නැමැති සුත්ත නිපාතයට අන්තර්ගතව එන ධර්මපරයාය මේ වේලුකණ්ඨකී නන්ද මාතාව නිතර සජ්ජායනා කරනවා. ඉතින් මේ දවසක් දා එහෙම සජ්ජායනා කරමින් ඉන්නකොට තමයි කතිකාවතක් ඇති වෙන්නේ වෛශ්‍රවණ දෙවියා සහ මේ වේලුකණ්ඨකී නන්ද මාතාව අතර. එහිදී ඒ වේලුකණ්ඨකී නන්ද මාතාව තම ජීවිතයේ තිබුණ ආශ්චර්යමත් ගුණයන් පිළිබඳව
සාකච්ඡා කරනවා, මතු කරනවා, බොහොම සතුටින් කතා කරපු අවස්ථාවක් මේ අමා ධර්මය තුළ අපට පෙන්වා දෙනවා. එතකොට බුදුරජාණන් වහන්සේ මේ විදිහට ඒ වේලුකණ්ඨගේ නන්ද මාතාව එක දවසක් සාරිපුත්ත මොග්ගල්ලාන මහ රහතන් වහන්සේලා ඇතුළු විශාල සංඝ පිරිසකට දානයක් පූජා කරන්න සූදානමින් ඉන්නවා දැක්කා. දානයක් පූජා කරන්න සූදානමින් ඉන්නවා අගසව් ශ්‍රාවක රහතන් වහන්සේලා ඇතුළු සුවිශාල සංඝ පිරිසකට. ඉතින් මේක බුදුරජාණන් වහන්සේ දැක්කේ දිවසින්. දිවසින් තමයි දැක්කේ. අභිඥාවෙන් තමයි දැක්කේ. දැකලා ඒ දානීය ස්වභාවය තථාගතයන් වහන්සේ වටහා ගත්තා. එහෙම නැත්නම් වැටහුණා. කොහොමද? වේලුකණ්ඨගේ නන්ද මාතාව ලබා දෙන කරුණු 6ක් සහිත අංග 6ක් සහිත දානයක් තියෙනවා. අන්නේ දාණය මහත්ඵලයි මහනිසංසයි කියලා භාග්‍යවතුන් වහන්සේ දැකවදාරලා ඉන් අනතුරුව දේශනා කරනවා සංඝ පිරිස අමතලා මහණෙනි වේලුකණ්ඨගේ නන්ද මාතාව නැමැති උපාසිකාතුමිය සාරිපුත්ත මොග්ගල්ලාන පමුක්ඛේ භික්ඛු සංඝේ ජලංග සමන්නාගතං දක්ඛිනම් පතිට්ඨපේති. සරියුත් මොග්ගලන් මහ රහතන් වහන්සේලා ඇතුළු භික්ෂු සංඝයා කෙරෙහි අංග 6කින් යුක්ත මහා දන් වැටක් පිහිටවනවා කිව්වා. අංග 6කින් යුක්තයි. මේ අංග 6 හොඳට ශ්‍රවණය කරන්න. අමතක වෙනවනම් ලියා ගන්න, සටහන් කරලා ගන්න. සටහන් කරගෙන ඔබ දන් හැන්දක් පූජා කරද්දී මේ අංග 6 තිබේදයි විමසා බලමින් කටයුතු කරන්න. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා කතංච භික්කවේ චලංග සමන්නාගතා දක්ඛිනා හෝති. මේ වේලුකණ්ඨගේ නන්ද මාතාව පූජා කරන දාණය චලංග සමන්නාගත වන්නේ කෙසේද? අංග 6කින් යුතු දාණයයි කොහොමද කියන්නේ? එහෙම දේශනා කරලා බුදුරජාණන් වහන්සේ නැවත දේශනා කරනවා ඉද භික්කවේ උපාසකස්ස තීනංගානි හොಂತಿ නැත්නම් ඉද භික්කවේ දායකස්ස තීනංගානි හොಂತಿ පටිග්ගාහකානං තීනංගානි. දන් දෙන දායකයාගේ පැත්තෙන් අංග 3ක් තියෙන්නට ඕන. ඒ වගේම දානි පිළිගන්නා ස්වාමීන් වහන්සේලාගේ පැත්තෙන් අංග 3ක් තියෙන්නට ඕන. මේ කරුණු 6 සම්පූර්ණ වුණොත් පමණමයි අංග 6කින් යුක්ත අසිරිමත් දානයක් බවට ඒ දාණයපත් වෙන්නේ. ඒ වගේ දානයක් සංසාරයට එක දානයක් දුන්නත් එයාට නිවනින් නිවෙනකන් ආනිසංස ලැබෙනවා. ජලංග සමන්නාගත දානය අංග 6කින් යුක්ත දානය. ඉතින් බුදුරජාණන් වහන්සේ වෙලාවේ දේශනා කරනවා කතමානි දායකස තීනංගානි. දායකයාගේ හෙවත් දන් දෙන කෙනාගේ පැත්තෙන් සම්පූර්ණ විය යුතු කරුණු 3 මොනවාද? ඉද භික්කවේ දායකෝ පුබ්බේව දානා සුමනෝ හෝති. යොන්න පළවෙනි කාරණය. දන් දෙන කෙනා ඒ දානයට පෙර ආතුවම සතුටු සිතක් ඇති කරගන්න ඕනි. මොකක් ගැනද? දානමය පින්කම ගැන. පුබ්බේව දානා සුමනෝ. දැන් අපේ දන් දෙන ඇත්තෝ මේ රටේ දන් පැන් පූජා කරද්දී මාස ගානක ඉඳන් ලෑස්ති වෙනවා. සමහර විට ඊළඟ අවුරුද්දේ තියෙන දානට මේ අවුරුද්දේ ඉඳන් සූදානම් වෙනවා. බඩු මුට්ටු එකතු කර ගන්න ඕනේ, මිල මුදල් සපයා ගන්නට ඕන. ඉතින් මේ සෑම දෙයක්ම කරන්නේ බයෙන්, පීඩාවෙන් නෙමෙයි, සතුටින්මයි. පුදුම සතුටකින් කරන්නේ. ඒ කියන්නේ මේ දාණය මට කවදා හෝ දවසක නිධානයක් වෙනවා කියලා විශ්වාසය තියෙනවා. එතකොට ඒ ඇත්තෝ ඒ දානය සඳහා සූදානම් වෙන වාරයක් පහසා වෙහෙස ගැන හිතන්නේ, දර එකතු කර ගන්න වෙනවා, හාල් පොල් එකතු කර ගන්න වෙනවා, ලුණු මිරිස් ආදී දේ එකතු කර ගන්න වෙනවා, බඩු මුට්ටු එකතු කර ගන්න වෙනවා, විවේකයක් හදා ගන්නට වෙනවා, දුර ගමනක් නම් යන්නට සිද්ධ වෙනවා. මේ සමස්තය සමග, මේ සියල්ල සමග දානයක් පූජා කරන්නට සූදානම් වෙන වෙලාවේ හිතේ සතුට ඇති කර ගැනීම සුමනා කියලා කිව්වේ සතුටුමත් සිත. ඒ සතුටුමත් සිත ඇති කර ගැනීම ඒකාන්තයෙන්ම දාන මහත්ඵලයේ පිණිස හේතු වෙනවා. අසතුටු සිතින් දන් දීලා වැඩක් වෙන්නේ නැහැ. එපා වී ගිය සිතින් දන් දීලා වැඩක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ වැඩක් වෙන්නේ නැහැ කියන්නේ කුසලයක් සිද්ධ වේවි. නමුත් බලාපොරොත්තු වන විදිහේ උත්තම සැනසීමකට ඒක හේතු වෙන්නේ නැහැ. ඥාන සංප්‍රයුක්ත වෙන්නේ නැහැ. සෝමනස්ස සහගත වෙන්නේ නැහැ. එහෙනම් ඥාන සංප්‍රයුක්ත වීම හේවත් නුවණින් යුක්ත වීමත්, සෝමනස්ස සහගත වීම හේවත් සතුටින් යුක්ත වීමත් කියන දෙකරුණ දානයේදී ඊටාම වැදගත්. සෝමනස්ස සහගත වීම. ඒ කියන්නේ අපි යමක් අතහරින්නට ඕනි සතුටින්. දුකසේ නෙමෙයි, අසතුටින් නෙමෙයි, සතුටින්මයි අතහරින්නට ඕනේ. කරුණු කාරණා දැනගෙනමයි අතහරින්නට ඕන. කවදා හෝ දවසක මේ ජීවිතයත් අතහරින්න වෙනවනේ.
ඒක නිසා ජීවිතයේ හිම්කොට සියල්ල අතහරින්න සිද්ධ වෙනවා නම් මේ ලැබිච්ච දේවල් වලින් යමක් දන් දෙමින් සතුටින් ඒ දාණය අනුමෝදන් වෙන්න බැරි වෙන්න විදිහක් තියෙනවද? ඔබ හිතන්න. ලස්සන මිනිසත් බවක් ලැබුවේ අවලස්සන දෙයින් අපිරිසුදු කරගන්නද? හරියට රන් කඳක් වගේ ශරීරයක් ලැබිලා තියෙනවා කෙනෙකුට. හැබැයි දැලිකුණු තැවරිච්ච ඇඳුමකින් ඒ ශරීරය වහගෙන ඉන්නවා. කොච්චර අවලස්සනද? රූපේ ලස්සනයි. හැබැයි දැලිකුණු තෙල්කුණු ගැවසිච්ච ඇඳුමක් පොරවගෙන ඉන්නවා වගේ, වහගෙන ඉන්නවා වගේ. මෙච්චර ලස්සන ජීවිතයක් ලැබලා පාපී අඳුරු සිතුවිලි මේ හිත ඇතුලේ තියාගෙන ඉන්නවා කියලා කියන්නේ. එහෙනම් ඒ කාරණය ගැන හොඳට සිහිපත් කරමින් හිත පිරිසුදු කරන්න, මේ අමා ධර්මයේ උණුහුම ලබා ගන්න, උණුසුම ලබා ගන්න. ඔබ මේ ජීවිතයේ කවදා හෝ දවසක දන්න හැන්දක් පූජා කළා ඇති. මතු යම් දිනකටත් ඔබ දානය සම්පූර්ණ කරගනීවි, දානය සම්පාදනය කරાવી. එහෙත් ඔබ හිතන්නට ඕන මේ දානය අංග සම්පූර්ණ දානයක් වෙන්නට නම් ඒකාන්ත වශයෙන්ම පුබ්බේව දානා සුමනෝ දන් දෙන්න පෙර ආතුව අතිශයින් සතුටකින් ඒ දානමය කටයුත්තේ යෙදෙන්න. සංඝ ගුණ සිහි කරගන්න, බුදු ගුණ සිහි කරගන්න, මිනිස් ජීවිතේ වටිනාකම සිහි කරගන්න. අදම මේ ධර්මපරයය අහලා මේ දින කිහිපයේම ඔබ ඔබේ ගමේ පන්සලට ගිහිල්ලා ස්වාමින් වහන්සේලා මුණ ගැහිලා මේ අංග 6න් යුක්ත දානය සම්පාදනය කරගන්න බලන්න. ඊළඟට දෙවන කාරණය තමයි දදං චිත්තං පසාදයේ, දන් දෙන මොහොතේදී සිත පහදවා ගැනීම. දායකයාගේ පැත්තෙන් තිබිය යුතු කරුණුනේ දන් දෙන පාර්ශවයෙන් සිත පහදවා ගැනීම. ඒ කියන්නේ දන් දෙන මොහොතේ අපි හිතමුකෝ දැන් අතහැරීමක් පුරුදු කරන්න හැමෝටම බෑ. සංසාරේ දන් දීලා හුරු දෑතක්මයි දනට දිගුවන්නේ. සංසාරේ දන් නොදුන් දෑතක් දනට දිගුවන්නේ නැහැ. ඒක කටට නැත්තම් තමන්ගේ ශරීරයේ දැසට තමයි දිගුවන්නේ. ඉතින් ඒ නිසා සසර පුරාවට දන් දුන් ශ්‍රාවකයා මේ ජීවිතය තුල ලද සෑම ඇසිල්ලකින්ම දාන පාරමිතාව සම්පූර්ණ කරනවා. ඔබ හිතන්නේ මේ දානය අවශ්‍ය වන්නේ ගිහියන්ට විතරයි කියලාද? සුමනා කියන රාජකුමාරිකාව ප්‍රශ්නයක් ඇහුවා බුදුරජාණන් වහන්සේගෙන්. ස්වාමීනි, මනුස්ස ලෝකේ ඉන්න කෙනෙක් ඉන්නවා, යා දන් දෙනවා. සමහර කෙනෙක් ඉන්නවා දන් දෙන්නේ නැහැ. කෙනෙක් ඉන්නවා දානයයි සීලයයි දෙකම පුරුදු කරනවා. තව කෙනෙක් ඉන්නවා දානය විතරයි සීලය නැහැ. තව කෙනෙක් ඉන්නවා සීලය විතරයි දානය නැහැ. අපි හිතමුකෝ දානයයි සීලයයි දෙකම පුරුදු කරනවා කෙනෙක් සීලය විතරක් පුරුදු කරනවා. මේ දෙන්න මරණින් මත්තේ කොහෙද යන්නේ? සිල්වත් ශ්‍රාවකයා සුගතිය උපදිනවා. කිසිම සැකයක් නැහැ. හැබැයි දානය පුරුදු කරපු කෙනා සීලය ආරක්ෂා කළොත් සුගතිය උපදිනවා. එතකොට මේ දෙන්න දිව්‍ය ලෝකේ ගියාම සුගතිය ගියාම වෙනසක් තියෙනවද කියලා අහුවා භාග්‍යවතුන් වහන්සේගෙන්. කවුද මේ අහන්නේ? කොසල් රජතුමාගේ දූ කුමාරිකාව. බුදුරජාණන් වහන්සේ වදාලා සුමනාවෙනි වෙනසක් තියෙනවා කිව්වා. අර දන් දීලා සිල් ආරක්ෂා කරපු කෙනා දිව්‍ය ලෝකයේදී කරුණු කිහිපයකින් සෙසු දෙවියන් පරයා බබලනවා. දිව්‍යමය ආයුෂයෙන්, දිව්‍යමය වර්ණයෙන්, දිව්‍යමය යසසින්, දිව්‍යමය අධිපති බවින් එයා අනිත් දන් නොදුන් දෙවියා පරයා බබලනවා. ඒ කියන්නේ දන් දීපු කෙනා සහ දන් දීලා සිල් ආරක්ෂා කරපු කෙනා දිව්‍ය ලෝකෙ ගියාට පස්සේ දන් නොදී සිල් විතරක් ආරක්ෂා කරපු කෙනාට වඩා හැමතකින්ම බබලනවා. ඊළඟට දැන් අහනවා මේ රාජකුමාරිකාව භාග්‍යවතුන් වහන්සේ ඔය දෙදෙනා දිව්‍ය ලෝකයෙන් චුත වෙලා මිනිස් ලෝකයේ ඉපදුනොත් වෙනසක් තියෙනවද? ඒ වෙලාවේ භාග්‍යවතුන් වහන්සේ වදාරනවා පුළුවන් දැක ගන්න වෙනසක් තියෙනවා. ඒකාන්තයෙන් වෙනසක් තියෙනවා. ඒ වෙනස මොකක්ද? දන් දීපු කෙනා බොහොම පෝසත් කෙනෙක්. ඒ වගේම දන් දීපු කෙනා ලස්සන රූපයක් තියෙන කෙනෙක්. දන් දීපු කෙනා හොඳ අනුහසක් තියෙන කෙනෙක් වෙනවා. සිල් ආරක්ෂා කරපු කෙනා හැබැයි මනුස්ස ලෝකේ උපදිනවා. හැබැයි දුප්පත් වෙලා තමයි උපදින්නේ. දුප්පත් වෙලා තමයි උපදින්නේ. දැන් බලන්න මේ දානය කියන එක මොන තරම් උපකාරක වෙනවද මිනිස් ජීවිතයේ සැනසීම පිණිස. ඊළඟට බුදුරජාණන් වහන්සේගෙන් අහනවා දැන් මේ දෙන්න පැවිදි වුණොත් එහෙම වෙනසක් තියෙනවද? ඒත් වෙනසක් තියෙනවා කියලා වදාළා. පැවිදි වුණාට පස්සේ අර දානයත් පුරුදු කළා, සීලයත් පුරුදු කළා, සංසාරේ පින්පුරපු කෙනා ඉන්නවනේ. එයාට සිව්පසය, චීවර, පිණ්ඩපාත, සේනාපන, ගිලම්පස මේවා කැමැතිසේ ලැබෙනවා. කැමැතිසේ ලැබෙනවා. අඩුවක් වෙන්නේ කිසිම දෙයකින්. හැබැයි දන් නොදී සිල් ආරක්ෂා කරපු කෙනත් පැවිදි වුණාට පස්සේ සිව්පසය ලැබෙයි. යාන්තම් යැපීම පිණිස. පිණ්ඩපාත ටිකක් හොයාගන්න සමහර විට 70 ගාණක් පයින් යන්න වෙනවා. එහෙම දුකසේ තමයි මේ පැවිදි ජීවිතය ගෙවන්න වෙන්නේ.
ඊළඟට අහනවා මේ දෙන්න රහත් වුණොත් වෙනසක් තියෙනවද? ඒ වෙලාවේ භාග්‍යවතුන් වහන්සේ වදාරනවා රහත් වුණොත් නම් වෙනසක් නැහැ. ඒ විමුක්තිය දෙන්නාටම සමානයි. ඉතින් ඊළඟට මේ වෙලාවේ මේ රාජකුමාරිකාව ප්‍රකාශ කරනවා අච්චරියම් බන්තේ අභුතම් බන්තේ. ස්වාමීනි මේක ආශ්චර්යමත් විවරණයක්. ආශ්චර්යමත් හෙළිදරව්වක්. පබ්බජිතස්සපි උපකාරානි පුඤ්ඤානි. ගිහි භූතස්සපි උපකාරානි පුඤ්ඤානි. පැවිද්දාටත් පින උපකාර වෙනවා. ගිහියත්තටත් පින උපකාර වෙනවා. ස්වාමීනි මේක ආශ්චර්යමත් කාරණයක්. එහෙනම් ඔබ හිතන්න මේ පින අවශ්‍ය වෙන්නේ ගිහියත්තන්ට විතරක් නෙමෙයි පැවිද්දන්ටත් අවශ්‍යයි. පැවිදි වෙලා ඉන්න අපිත් පුළුවන් තරම් පින් රැස් කරන්නට ඕනි ධහමේ හැසිරීලා. ඔබත් පුළුවන් තරම් ධහමේ හැසිරීලා පින් රැස් කරගන්න. ඔබේ ධනය නිධානය අන්න එයයි. මේ ධර්මයේ තුල පෝසත්කම මනින්නේ ගුණ ධර්ම වලින්. බාහිර ලෝකේ පෝසත්කම මනින්නේ වස්තු දීපල කාසි නෝට්ටු වලින්. ඒ බාහිර ලෝකේ පෝසත්කම මනින විදිහට මැන්නහම ඒකේ වටිනාකම ඒකේ වළංගු කාලය අවුරුදු 20ක් 30ක් උපරිම වුණොත් මේ ජීවිත කාලය. එතනින් එහාට ඒක වටින්නේ නැහැ වළංගු නැහැ. හැබැයි ගුණ ධර්ම වලින් ජීවිතේ වටිනාකම මනිනකොට ඒක කල්ප ගානකට මිම්ම වළංගු වෙනවා. එනිසා අප මහ බෝසතාණන් වහන්සේ ගුණ සුවඳ සොය සොයා ධම් සුවඳ සොය සොයා සැනසීම සොය සොයා සංසාර ගමනේ ඉමක් කොනක් තෙරක් නැතුව වැඩම කරපු හැටි සිහිපත් වෙනවා. ජාති ජාතිත් පෙරුම් දම් පිරූ හැටි දිවි පරදුවට තබා දන් දීපු හැටි දිවි එපා කියලා සිල් රැකපු හැටි ජීවිතය අතහරින්නම් කියලා නෙක්ඛම්මයේ පුරුදු කරපු හැටි රජ සැපත අතහැර දමා තපෝවනයට වැඩම කරලා සාන්තම දහමින් තම ජීවිතයේ පළමු කොට සුවපත් කරගෙන විමුක්ති සුවය හොයා ගියපු හැටි අපි සිහිපත් කරන්නට ඕන. අපි හැමදෙනාගේම චරිතාදර්ශය බුදුරජාණන් වහන්සේ. බුදුරජාණන් වහන්සේ නැති බැරි කම හින්දා රජමැදුර අතහැරලා තපසට ගියා නෙමෙයි. වයසට ගිහිල්ලා නහකි භාවයට පත්වෙච්ච නිසා තපසට ගියා නෙමෙයි. ඒ වගේම යශෝදරාව අවලස්සන නිසා රාහුල පුත්කමරු අවලස්සන නිසා තපසට ගියා නෙමෙයි. රජ සැපත මදි නිසා රාජ්‍ය සීමාවේ ප්‍රමාණය මදි නිසා තපසට ගියා නෙමෙයි. බුදුරජාණන් වහන්සේ සිදුහත් කුමරු ලෙස ගිහි මැදුරේ ලැබෙන්න ඕන හැම සැපක්ම ලබලා ඒ සැපය අනිත්‍ය දුකයි විපරිණාම ධර්මයි කියලා ප්‍රඥාවෙන් දැකලා භද්‍ර යෞවනයේ කළු කෙස් තියෙන වයසේ තපෝවනයට වැඩම කළා. කුමකටද? විමුක්තිය හොයාගන්න. මොකකින්ද? මේ සංසාර ගමනින්. ඇයි මේකට සංසාර ගමනක් කියන්නේ? නැවත ඉපදෙනවා, නැවත දිරනවා, නැවත මැරෙනවා. දැන් මේ ජීවිතේ බොහොම අමාරුවෙන් මේ තියෙන තත්ත්වෙට අපි පෝෂණය කරගත්තා. පුංචි කාලේ අම්මා යාන්තම් තාත්තා උදව් කරලා අම්මා තාත්තගේ උදව්වෙන් යාන්තම් නැගී හිටියා. ඊට පස්සේ ආහාර වලින් බත් පිට්ටු වලින් මේ ශරීරය උස්මහත් කරගත්තා. ඒ වගේම මේ ශරීරය නඩත්තු කළ අද ඉන තත්වයට අපි උස්මහත් වුණා. ඉතින් දැන් මේ උස්මහත් වෙලා මෙතනින් නතර වෙන්නේ. උස්මහත් වෙනවා කියන්නේම මෝරනවා දිරනවා කියන එකයි. කවදාවත් පුංචි පුතෙක් පුංචි දුවක් මව් කුසෙන් බිහි වෙලා අවුරුදු 2ක් 3ක් 4ක් යනකොට අම්මලා කවදාවත් කියන්නේ නැහැ මගේ පුතා වයසට ගියා නාකි වුණා කියලා. පුංචි දරුවෙක් අවුරුද්දක් 2ක් 3ක් පසු කළා අවුරුදු 10ක් 15ක් වෙනකොට දැන් පුතා බොහොම තරුණයි බොහොම ලස්සනයි එහෙමනේ කියන්නේ. සම්මුතිය තුල ඒක හැබෑවක්. හැබැයි ප්‍රතිසන්දි විඥානයේ මව් කුසේ බැසගත් මොහොතේ ඉඳන් ඊළඟ චිත්තක්ෂණයේ ඉඳන් එයා නාකි වෙනවා. එතකොට දස මාසයකට කලින් මව් කුසේ පිළිසිඳ ගත්ත දරුවා බිහි වෙනකොට මාස 10කින් වයසට ගිහිල්ලා ඉපදිච්ච මොහොතේ පටන් ප්‍රතිසන්දිය ගත්ත මොහොතේ පටන් මරුවා පසුපසෙන් එනවා කියලා කියන ඔන්න ඔය කාරණේට. එතකොට මේ ප්‍රතිසන්දිය ලැබෙන යම් කර්මයක් තියෙනවා නම් ඒ කර්මයේ තියෙනවා ශක්තියක්. ඒ ශක්තිය සමහරට මව් කුසේම අවසන් වෙනවා. ඒ ශක්තිය සමහරට මව් කුසෙන් බිහි වෙන වෙලාවේ අවසන් වෙනවා. කොයි හරි තප්පරයකට අවසන් වෙනවා අන්න ඒ වෙලාවේ යා මැරිලා යනවා. ඒ කාටවත් ඒක බලක්වන්න බෑ මොන කෙනෙකුටවත් බලක්වන්න බෑ. එතකොට මෙහෙම ගමනක තමයි දැන් අපි මේ නැවත නැවත ඉපිද නැවත නැවත දිර නැවත නැවත මෙරි මේ යන්නේ. භවය කියන කඩතුරාවෙන් වැහිච්ච නිසා හරියට ඇසේ පටලයක් වගේ අපට පේන්නේ නැහැ ඉතිහාසය. පෙර හිටපු තැන සමහර විට බොහෝ වැත්තෝ පෙර දිව්‍ය ලෝකේ ඉඳන් මනුස්ස ලෝකයට ආපු අය. එහෙම නැත්නම් සමහර දුගතියෙන් අයින් වෙලා මනුස්ස ලෝකයට ආපු අය. කොහෙන් හරි මනුස්ස ලෝකයට ඇවිල්ලා මනුස්ස ලෝකයට ආවට පස්සේ ආපු තැන මතක නැහැ. අර මුලාමතක වෙනවා කියලා කියමනක් තියෙන මේ ජන සමාජයේ. ඔය මුලාමතක වෙනවා කියන එක හොඳටම ගලප ගන්නට ඕනේ මේ ජීවිතේට. සමහරුන්ට කළගුණ සලකනවා.
සමහරුන්ට උපකාර කළාට පස්සේ අම්මා තාත්තත් අමතක වෙනවනේ. අන්න එකට කියන මුල අමතක වුණා කියලා. ඇත්තටම මුල කියන්නේ එතනමද? එතන අමතක වීමත් නුගුණයක් තමයි. හැබැයි සැබවින්ම අපි මේ මනුස්ස ලෝකෙට එන මුල පිරුවේ කොහොමද? කොහොමද මනුස්ස ලෝකෙට ආවේ? මොනවා කරලාද ආවේ? මේම හිතන්නට ඕනිනේ. නිකන් ඉබේ මනුස්ස ජීවිතය හම්බ වුණා නෙමෙයි. එහෙම නැත්නම් අදෘශ්‍යමාන දේව බලවේගයකින් ඔබ මාව මැව්වා නෙමෙයි. එහෙම නැත්නම් මහා බ්‍රහ්මයාගේ කකුල් දෙකෙන් බඩෙන් කටින් නරලෙන් මැව්වා නෙමෙයි. මේ ජීවිතය ලැබුණේ හේතුඵල ධමයකින්. හේතු සම්පූර්ණ කරපු නිසා මේ ඵලය ලැබුණා. හේතුව මොකක්ද? දානීය සීලය. ඵලය මොකක්ද? මිනිස් ජීවිතය. ඉතින් මේක කියව ගන්න බැරි බොහෝ දෙනා අන්ධ මන්ද වී කිසිම අවබෝධයක් ජීවිතය ගැන නැතුව හිතු මනාපෙට වචන කතා කරමින් කය අයාලේ යවමින් පුදුම විදිහේ ව්‍යසනයකට බර වෙලා ජීවත් වෙලා ඉඳලා සසර දික් කර ගන්නවා. එහෙනම් මේ සසර කියන්නේ අද මේ විදිහට ජීවත් වෙලා ආයෙ මැරිලා ගිලා ආයෙ උපදිනවා. ආයෙ මැරිලා ගිලා ආයෙ උපදිනවා. ඉපදිච්ච වාර අනන්තයි. මැරිච්ච වාර අනන්තයි. එතකොට මෙහෙම සසර ගමනක මොකක්ද තියෙන සැපය? මෙහෙම සසර ගමනක නැවත නැවත ඉපදීමත් දුකක්, නැවත නැවත දිරීමත් දුකක්, නැවත නැවත මැරීමත් දුකක්. මේක තේරුම් ගන්න බැරුව මේ ලැබිච්ච ජීවිතේ කාලය ඇඳලා සතුටෙන් ඉන්න ඕනි. ඕවා ගැන හිතලා හරියන්නේ නැහැ. මොන දහමක්ද කියලා කෙනෙකුට හිතෙන්න පුළුවන්. ඕවා ගැන හිතලා කොහොමද සතුටක් ලබන්නේ? හම්බ කරගත දේ කාලය ඇඳලා සතුටින් මේ ඉන්න පුංචි කාලේ ඉන්නෝනේ. මලාට පස්සේ මොනවා වේද දන්නේ නැහැ කියලා කියන උදවිය නැතුව නෙමෙයි මේ ජන සමාජය. හැබැයි ඔවුනුත් අසරණ වෙලා මල මුත්‍රා පිට වෙලා අසරණ වෙච්ච අවස්ථාවක් එනකොට ඔවුනටත් මේ දහම විතරයි සරණ. මතක තියාගන්න. ඔවුනටත් තියෙන එකම පිහිට මේ දහම විතරයි. දහමෙන් විනයෙන් තොර සැනසීමක් ලොව තිබේ නම් බුදුරජාණන් වහන්සේ ඒ ගැන විවර කරනවා. ඉතින් ඒ නිසා භාග්‍යවතුන් වහන්සේ දා දේශනා කරනවා දන් දෙන කෙනා දානයට පෙර ආතුවම සතුටු සිතක් ඇති කර ගන්න ඕන. මේ විදිහට එක දානයක් හරි මේ ජීවිතේ පූජා කරගන්න, මේ කියා දෙන බණ කතාව අහලා අනේ මමත් මෙහෙම දානයක් පූජා කරන්න ඕනි. හෙට අනිද්දාටම මේ දානේ සෝදානම් කරගෙන අරගෙන යන්න වෙහෙරට ගිහලා පූජා කරන්න. ඉතින් මේ දානයට පෙර ආතුව සතුටු වෙනවා වගේම දන් දෙන මොහොතේ උපරිම සතුටක් තියාගන්න ඕනි. ස්වාමීන් වහන්සේ දන් යන්දක් බෙදනකොට, දුගී මගී යාචකයෙකුට කන්න වේලක් දෙනකොට සතුටින් මේ දේ කරන්න, දුකින් නෙමෙයි. බඩගින්න දැනෙන්නේ නැහැ ඔබට ඒ සතුට ඇති වුණාම. අපට පුළුවන් හැම වෙලාවකම කාලා බඩ පුරවගෙන විවේකීව මේ ලැබෙච්ච මිනිස් ජීවිතේ ඔහේ ජීවත් වෙන්න ඉඩ දීලා බලාගෙන ඉන්න. හැබැයි මතක තියාගන්න එහෙම වුණා කියලා මතු යම් දිනක සැනසීම වෙනුවෙන් යමක් ඉතුරු වෙලා නැත්නම් විඳවන්න වෙන්නේ ඔබටමයි. නැවත ඒ කාරණේ කිව්වොත් ඔබ කරපු කර්මය ඔබ පිටුපසින් ඇවිල්ලා ඔබට සැප හෝ දුක උදා කරලා දෙනවාමයි. මේ කාරණය දන්නවා නම් කාටවත් දොස් කියන්න අයිතියක් නැහැ. කවුරුවත් විවේචනය කරන්නේ නැහැ. මේ කාරණේ හරියට දන්න මිනිස්සු ලෝකේ කාටවත් දොස් කියන්නේ නැහැ. විවේචනය, දොස් පැවරීම, අරගල, අරබුද මේ හැමදේම මතුවෙන්නේ ධර්මය දන්නේ නැති තැන. අරගල වලින් දිනපු ජන සමාජයක් නැහැ. අරබුද වලින් ජයගත්ත මිනිස්සු නැහැ ලෝකේ. తాවකාලිකව පේන්න පුළුවන්. හැබැයි දීර්ඝ කාලීනව ගත්තොත් ඔය හැම කාරණයක්ම දුකට විපතට හේතු වෙනවා. එකම දේ ධර්මය සැනසීමේ උල්පත. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාරනවා දදං චිත්තං පසාදේති. දන් දෙමින් සිත පහදවා ගන්නවා. දන් දෙමින් සිත පහදවා ගන්නවා. දත්වා අත්තමනෝ හෝති. දානි පූජා කරලා සතුට වෙනවා. ඒකත් හැම දිනාටම කරන්න බෑ. දානි පූජා කරලා සතුට වෙන එක. දත්වා අත්තමනෝ හෝති. බොහෝ දෙනා පසුතැවෙනවා දීලා. අතහැරලා පසුතැවෙන අවස්ථාවක් තියෙනවා. එහෙම හිතන්න එපා. ඔබ යමක් අතහැරියා නම් ඒ අතහැරපු දේ ගැන ආයෙ දෙපාරක් හිතන්න එපා. ඒ ගැන හිත හිතා විඳවන්නත් එපා. අතහැරපු දේ අතහැරියාම තමයි. මතක තියාගන්න අපි හැම දෙනාම යමක් ලං කර ගන්නට ගනු ලබන සෑම ප්‍රයත්නයකින්ම ඒ දේ අපෙන් ඈත් වෙන එකමයි සිද්ධ වෙන්නේ. අපට අහිමි වෙන එකමයි සිද්ධ වෙන්නේ. හැබැයි කවුරු හරි කෙනෙක් අවබෝධයෙන් දේවල් ඇසුරු කළොත් ඒ දේ අහිමි වෙලා ගියත් එයාට දුක නැහැ. අනවශ්‍ය විදිහට ලං වුණා කියලා අමුතු ආනන්දයක් නැහැ. එහෙනම් දේවල් අල්ල ගන්න, ලං කර ගන්න, තමන්ගේ වසඟේ තියා ගන්න හදන සෑම වාරයකම මනසට පීඩාව වැඩි වෙනවා, වෙහෙස වැඩි වෙනවා, ගැටීම වැඩි වෙනවා, අවිනිශ්චිත බව වැඩි වෙනවා, බලාපොරොත්තු සුන් වෙන තින ඉඩ කඩ වැඩි වෙනවා. හැබැයි අපි අවබෝධයෙන් ජීවත් වුණ ලෝකේ දේවල් වෙන් වෙනවා, කැඩෙනවා, බිඳෙනවා, අනිත්‍ය බවට පත් වෙනවා. අපිට මේ කිසි දෙයක් මගේ වසඟේ තියාගන්න බෑ කියන මේක සත්‍යයක්නේ. මේ සත්‍යයට විවර වෙලා ජීවත් වුණොත් ජීවත් වෙන්න පහසුයි. පීඩාවන් බොහෝ දේවල් මිනිස්සු තම මනසෙමයි නිර්මාණය කරගන්නේ. ඒ වැරදි විදියට හිතනකොට පීඩාවන් නිර්මාණය වෙනවා. නිවැරදි විදියට හිතනකොට පීඩාව නිර්මාණය වෙන්නේ නැහැ. චිත්ත පීඩා මිනිසුන්ට තියෙනවනේ. කවුරුත් බැලුවොත් පීඩාවෙන් ඉන්නේ. සතුටින් ඉන්න කෙනෙක් දෙන්නේ කලාතුරකින්වත් මුණ ගැහෙන්නේ නැති තරම්.
මොනවා හරි ප්‍රශ්න ජීවිතවල තියෙනවා. ඉතින් ওই පීඩා සමුදාය ඇයි නිර්මාණය වෙන්නේ මේ කොතනින්ද මේ පීඩාව පැන නගින්නේ මේක හේතුව මූලය මොකක්ද කියලා කිසිවෙක් විමසන්නේ නැහැ. එන පීඩාවමද හැපි ඵලයත් එක්ක ඔට්ටු වෙන එක තමයි කරන්නේ. හේතුව වෙනස් කරන්න බලන්නේ නැහැ. එහෙනම් මොකක් හරි මනසට පීඩාවක් කරනවා කොතනින්ද මේ පීඩාව උපදින්නේ? මගේ මේ හිතන විදිහේ වැරද්දක්ද? අපි හිතමුකෝ යම් පුද්ගලයෙක් ගැන නැවත සැක සංකා උපදිනවා. ඒක Tamanට පීඩාවක්. මොහු මගේ විශ්වාසය කඩ කරා කියලා මෙහෙම දේවල් හිතට ඇති වෙනවා. ඉතින් එහෙම ඇති වෙනකොට හිතන්නට ඕනි මම මේ විදිහට අනවශ්‍යව පුද්ගලයෙක් සම්බන්ධයෙන් පීඩාවෙන් බැඳී මේ විදිහට සැක කර ජීවත් වෙනට වඩා මගේ හිත දිහා බලාගෙන මම කටයුතු කරනවා. එහෙම වුණොත් මට හොඳයි. ආන් එහෙම හිතලා තමන්ගේ පීඩාව නැති කරගන්න තමන් කටයුතු කරන්න ඕනේ. ඒ නිසා දානේ මහත්ඵල කරන්න දායකයාගේ පැත්තෙන් දන් දෙන්න කලින් සතුටු වෙන්න ඕනි. සතුටින්ම කරන්න ඕනි අවබෝධයෙන්ම දන් දෙන වෙලාවෙත් අවබෝධයෙන්ම කරන්නට ඕනි. ඊළඟට දන් දීලා සතුටු වෙන්නට ඕනි. දානේ පිළිගන්න අයගේ පැත්තෙන් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා යම් කිසි කෙනෙක් මේ ලෝකේ ඉද බික්කවේ පටිග්ගාහකෝ වීතරාගෝ වා හෝති රාග විනයායවා පටිපන්නෝ. රාගය දුරු කරලා ඉන්න එහෙම නැත්නම් රාගය දුරු කරන්නට කටයුතු කරනවා. ද්වේෂය දුරු කරලා එහෙම නැත්නම් ද්වේෂය දුරු කරන්න කටයුතු කරනවා. මෝහය දුරු කරලා මෝහය දුරු කරන්න කටයුතු කරනවා. කෙලෙස්ය දුරු කරන්න කටයුතු කරනවා. කවුරු හරි කෙනෙක් මේ ලෝකේ භික්ෂුවක් කෙලස් ප්‍රහාණය කළා හෝ කෙලස් ප්‍රහාණය පිණිස කටයුතු කරයි නම් එදා පැවිදි වෙච්ච 7 හැවිරිදි සාමණේර නමගේ පටන් 60 වස් පිරිච්ච උපසම්පදාවෙන් ස්වාමින්වහන්සේ දක්වා පෘථග්ජන භික්ෂුවගේ පටන් ක්ෂීණාශ්‍රව මහරහතන් වහන්සේ දක්වා ප්‍රතිග්‍රාහකයෝ වෙනවා මේ ශාසනය. එතකොට මේ ප්‍රතිග්‍රාහක පාර්ශවයට යම් කිසි කෙනෙක් ශ්‍රද්ධාවෙන් දන් දෙනවා නම් ඒ දානි අසංකේය අප්‍රමේය විපාක ලැබෙනවා. එත්තකම් මෙච්චර තමයි මේක විපාකය කියලා සීමා කරන්න බෑ. එහෙම සීමා කරන්න කාටවත් බෑ. බුදුරජාණන් වහන්සේ දේශනා කරන මහා සාගරයේ ජලය මනින්න බෑ බිඳු වශයෙන්. ජල භාජන වශයෙන් අන්න ඒ වගේ එවන් දානයක මහිමය මනින්න බෑ. එහෙනම් ඔබ මේ ජීවිතේ තමන්ගේ පැත්තෙන් සතුටින් දානේ පූජා කරන්න දැනටත් මේ ලෝකේ ස්වාමින් වහන්සේලා වැඩ ඉන්නවා. මේ ධර්ම කතාවේ මා අවසානයේදී ඔබට ලබා දුන් පණිවිඩය ඒකයි. මේ ජීවිතයේ මේ වස් කාලේ කෙසේ හෝ එකම දන් හැන්දක් හරි පූජා කරගන්න හැම දිනාටම සිත් පහළ වේවා කියලා මම ආශිර්වාද කරනවා. ඉදං වෝ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං වෝ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං වෝ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. එත්තාවතාච අම්මේහි සම්භතං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. සබ්බේ භූතා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. සබ්බේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. හැම දිනාටම නිදුක් නිරෝගී සුව ලැබේවා. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ සංඝ රත්නයේ අනන්ත ගුණානුභාව බලයෙන් හැම හදවතක්ම නිවී ඒවා සාන්ත වේවා සංවර වේවා හැම දිනාගේ දුක් විපත් දුරු වේවා කියලා මම ආශිර්වාද කරනවා. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධා පචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයු ආරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු. සාධු සාධු සාධු. සමාජ සංගායනා